අයියා බලමු ඔන්න ඇඟ හදා ගන්න ඕනේ. ආ හදමු මල්ලි. ඇඟ හදා ගන්න තව මේවා තියෙන්නේ. හැබැයි මට මේ වගේ ඕනේ. හරි මල්ලි හදමු. හැබැයි හතියෙන් හදා ගන්න ඕනේ ඇයි? මල්ලි උඹ හිතුවද මේක බේකරියක් කියලා පාන් පුච්චනවා වගේ ඇඟවල් හදන්න? අයියා ඇත්තටම හදන්න බැයිද අයියා? නෑ නෑ මල්ලි සත්‍ය කියනවා වගේ හදන්න. තියාගෙන ඕගොල්ලෝ මේ මෙලොව වැඩක් නෑ නේ අනේ ජිම් තියාගෙන. අනේ යන්න අර දොර ඇරලා දෙනවා කටවයි යන්න ඌ යන්න. ඔව් සමහරවිට මේ ජිම් තියාගෙන දන්නේ නෑ. A few moments later. අයියා ඇත්තටම සතියෙන් බැයිද? ආ හරි මල්ලි පුළුවන්. වරෙන් ගියා. Let's go. හරි මල්ලි අතනින් ඩම්බල් දෙකක් අරන් එන්න. උඹට සතියෙන් ඇඟ හදා ගන්න ඕනේ. ඔව්. ආ. A few moments later. මල්ලි. ආ හරි මල්ලි ඇඟ හදලා තියෙන්නේ බලන්න වට ඇද්ද කියලා. හරි ලස්සනයි. Very good. මේ මොකද්ද ඔය කරලා තියෙන්නේ? කොල්ලේ කෑම කලන්නාම ලක් වෙලා ගන්න එපා ඔය මගුල මගුල..